ටීවී රේඩියෝ පත්‍රවල ඇඩ් ගහන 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 ගහලා පාවිච්චි කරන උන් අපි ගාවටම අන්ධ බන්ධ වෙලා මෙහෙම මෝහනය වෙලා ඉන්නවා වගේ තියාගන්න ඕනේ. අනේ මං කොහොමද? පාවිච්චි කරන හැම එකාළඟම ෆෝන් එකේ කෙලින්ම අර සිග්නල් කටු ටික පිටුදොර කරලා කන්දේ ආර්ථිතාවක් ගැහුවා වගේ තියෙනවා. හැබැයි ඇත්තටම ඉන්න ඕනම තැනකට සිග්නල් දෙන කටු දෙකයි. ඊට පස්සේ අපි දෙනවා අන්ලිමිටඩ් ඩේටා පැකේජස් කියලා. ඒවා අන්ලිමිටඩ් ද? අන්ලිමිටඩ් නේ. දවසකට පොඩි ඩේටා ප්‍රමාණයක් තමයි දෙන්නේ. ඒක දුන්නාම ඩේටා නෑ උන්ට. අලුතෙන් ගන්න ඕනේ සල්ලි ගෙවලා. කණු පිට කණු ගහලා ආවරණය කරනවා අරම කරනවා අපි තමයි හොඳම කියලා කොච්චර ඇඩ් ගහලා අරව මේව කරත් නගරේ නැත්නම් කොළඹින් පොඩ්ඩක් කිලෝමීටර් එකමාර දෙක ගියපු ගමන් සිග්නල් සිග්නල් තියෙනවනේ. කොහොම පොඩ්ඩක් ඉන්න පොඩ්ඩක් ඉන්න අමතක එකක් තියෙනවා. ඒ කියන්නේ ඔන්න එකපාරට මොකෙක් හරි එකේ සිම් එකකට සල්ලි යොදා ඉන්නවා මාස දෙක තුනක්. එකපාරටම අපි උගේ සිම් එක අරගෙන වෙන එකට දෙනවා. හම්බෙච්ච එකා දන්නෙත් නෑ සිම් එක කාගේද කියලා. පාවිච්චි කරපු එකා දන්නෙත් නෑ සිම් එක දැන් හෙට උදේ බලන්නේ සිම් එක උගේ නමට නෑ. වෙන එකෙක් කතා කරන උගේ නම්බරට කෝල් ගත්තාම. ඌ ගාව තිබ්බ WhatsApp එක ඌ ගාවත් තියෙනවා අර ඌ ගාවත් තියෙනවා. උගේ OTP එක මුටත් දෙනවා අර ඌටත් දෙනවා. මේක මොලයක් නෑ. ඉන්ටර්නෙට් ස්පීඩ්. ඒක මට දන්නේ නෑ. ඒක හරියටම අපිටත් අයිඩියා එකක් නෑ කම්පැනි එකක් වුණාට. හිතමුකෝ දැන් 5G කියලා. 5G දුන්නට 5G වල 5G speed එක නෑ. 5G වලදී තියෙන්නේ 4G speed එක. 4G කියලා වැටුනහම තියෙන්නේ 3G speed එක. 3G වලදී සිග්නල් නෑ. කෝල් ගන්නත් බෑ. පාරිභෝගිකයා මොකක් හරි හදිස්සියක් කරලා කෝල් එකක් ගත්තම අපි දඩස් දාලා ෆෝන් එක ආන්සර් කරනවද? නෑ. ඒ ආන්සර් කරලා උන්ට එකපාරට සොලියුෂන් එක දෙනවද? මම හෙඩ් ඔෆිස් එකෙන් අහලා කියන්නම්. ඊට පස්සේ මොකක් හරි රීස්ටාර්ට් කරන්න, අරව කරන්න, මේව කරන්න, ෆෝන් එක ඔෆ් කරලා ඔන් කරන්න. ඒ වගේ සොලියුෂන් කියනවා මිස අපි හරි සොලියුෂන් එක දෙන්නේ නෑ. රටේ හොඳම නගර ප්‍රසිද්ධම නගර වලටත් අපි සිග්නල් දෙන්නේ නිකන් ඉතුරුත් තමයි. කාට හරි දෙන්නේ කෝල් ගත්තාම උන්ට උන් දෙන්නට ඇහෙන්නේ. එකපාරට ෆෝන් එකේ තියෙන සල්ලි ටික උටස් ගාලා කැපිලා යන්න ඕන. අපිට කතා කරාම අපි දන්නෙත් නෑ. සල්ලි කැපිලා මොකක් හරි උන්ගේ මොකක් හරි රින්ග්ටෝන් එකක් වැටිලා සල්ලි කැපිලා. රීලෝඩ් දානේ උන්ට රීලෝඩ් දානවා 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 කොච්චර දැම්මත් ඒ සල්ලි බනේ මන්ද ගඟට කැපුව ඉනි වගේ කොහෙට යනවද කියලා හිතා ගන්න බෑ. ඊට පස්සේ ඔන්න අපි එනවා බිල එන තැනට. බිල එද්දි කෙලින්ම දාපු ගණන් නෙවෙයි වැටිලා තියෙන්නේ. ඒවට වැට් එක, ටැක්ස් එක, අරවා මේවා ඔක්කොම වැදිලා වැදිලා සත ගණන් වලින් රුපියල් වලින් ගණන් හිතා ගන්නවත් බැරි ගණන් වලින් එන්න ඕනේ. ලක්ෂ ගණන් වලින් වගේ නම් වඩා හොඳයි. ඉවරයි ඉවරයි තව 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 එක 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 කස්ටමර් කෙයාර් කෝල් ආන්සර් කරන උන්ට තමයි ඉවසීම කියන එක උපරිමයෙන් තියෙන්න ඕනේ. අරුන් කතා කරලා කුණු වරප නෙමෙයි අම්මම මතක් කරලා බැන්නත් අපි බොහොම නිවිච්ච තාලෙන් තමයි උන් එක්ක කතා කරන්න ඕනේ. හිත හදලා තමයි කොහොම හරි කෝල් එක කට් කරන්නේ. ඒ විතරක් නෙමෙයි. ඊට පස්සේ අපි උන්ගෙන් අහනවා ඔබේ සේවාව සතුටු නම් එකේ සිට පහ දක්වා රේට් කරන්න. අරුන් අන්තිමේ අර කතා කරපු කෝල් එක හොඳ හින්දා හොඳ විදිහට ඉවර කරපු හින්දා පහක් රේට් කරනවා. දැන් මොකෙක්ට හරි කස්ටමර් කෙයාර් ඒජන්ට් කෙනෙක්ට කෝල් එකක් ගත්තොත් එහෙම දෙක ගහලා පහ එතනින් පහ ගහලා පහ ගහලා නවය ගහලා නවය ගහලා හැෂ් ගහලා හරි පාරෙම ගියොත් තමයි අර මොකද්ද නයා මාක් කරනවා වගේ මෙහෙම ගියොත් තමයි හරිම තැනට එන්න පුළුවන්. නැත්තම් කස්ටමර් කෙයාර් ඒජන්ට් හොයාගන්න ඒ අංක අදාළ ඩයල් එක හොයාගන්න බැ. ඊට පස්සේ ජ්‍යොතිෂ සේවා දවසේ ලග්න පලාපර තාරකා විද්‍යාව හඳ හම් බැලීම පොරොන්දම් ගැලපීම බගරේ එලෝන් මාස් හද බද්ද කෑවේ වගේ එක එක සර්විසස් දාලා අපි කොහොම හරි එක එක කෝල්ස් දීලා මුන්ගෙන් තරු ඔබන්න කියලා කොහොම හරි සල්ලි කඩා ගන්න ඕනේ. දැන් මොකක් හරිම පැත්තකට එකපාරට කරන්ට් එක හුචස් ගාලා ගියොත් ඒ පැත්තේ ඉන්න උන්ට කෝල් එන්නෙත් නෑ ගන්නත් බෑ සිග්නල් පොඩ්ඩක්වත්ම නෑ. ඒ වුණාට මාස අන්තිමට බිල එනවා ඈ. ඉන්ටර්නෙට් පැකේජස් ඩිසයින් කරනකොට නිකන් පාරිභෝගිකයන් නිකන් මදන මෝදකේ කාලා නිකන් ඌව නිකන් අන්ධ කයිප් වෙලා අන්ධ මන්ද වෙලා නිකන් ෆුල් අන්දෝස් වෙන තරමට කන්ෆියුස් කරන්න ඕනේ. ඒ කියන්නේ සමහර පැකේජස් වල අර අරකට යන්න අර Facebook යන්න TikTok යන්න මොකක් පැකේජ් එක ගහනවා. හැබැයි ඒ ඇප් ටික වැරෙන්න වෙන ඕනේ එකකට එකකින් යන්න පුළුවන්. ඒ කියන්නේ අර ඇප් ටිකට යන්න බෑ. ඊට පස්සේ ගේම් ස්ට්‍රීම් කරන ලයිව් ස්ට්‍රීම් කරන ලයිව් යන ඒ උන්ට නම් අපිට උන් අදාළම නෑ. එච්චර මොකද එච්චර ස්පීඩ් එකක් අපිට දෙන්න බෑ. Last one for today, okay. ඊට පස්සේ අපි පෙන්වනවා නිකන් සෙලිබ්‍රිටිස්ලා ඉන්ෆ්ලුවෙන්සර්ස්ලා ඇක්ටර් ඇක්ට්‍රස්ලා සිංගර්ස් ඔක්කොම දාලා පෘථුවියේ තියෙන සක්වල කලම්බන නිකන් මේ චක්‍රවාටේම තියෙන හොඳම එක කියලා අපි පෙන්වනවා. ඇත්තටම ඉතින් හොඳම එක නේද? කොහෙද ඉන්නේ?.